රුපියල් 2250ට ලන්ච් බුෆේ එකකුයි පූල් එකයි එක්ක ඩේ අවුටින් පැකේජ් එකක් හම්බ වුණොත් යන්න කැමතිද? එහෙනම් එන්න අපිත් එක්ක. අපි බැඩ්මින්ටන් රැකට්ස් එහෙම අරගෙන පූල් එකට බැස්සා. අපි ගොඩක් වෙලා පූල් එකේ සෙල්ලම් කරලා ටී එක බොන්න ආවා. රසම රස කේක් කෑල්ලක් එක්ක ඉඟුරු දාපු තේ එකක් අපිට හම්බ වුණා. අපි අපේ ඊවිනිං ටී එක බීලා අපේ ඩේ අවුටින් එක ඉවර කරන්න යන්නේ. දැන් හොඳටම හවස් වෙලා. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අපි දාන අලුත් වීඩියෝස් ඔයාලට මිස් කරන්න නැතුව බලා ගන්න පුළුවන්. අපිට මිස් වුණ දේවල් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේම ලස්සන තැනකින් හම්බ වෙමු. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. සුබ දවසක් හැමෝටම.